ඊට පස්සේ ටෙස්ටිං කම්පොනන්ට්ස් වලට ගියොත් මේ තීත්ලේ ඒ වගේ තියෙන මේන් ටෙස්ටිං කම්පොනන්ට්ස් තුන. එතකොට පළවෙනි කැලේ තමයි ෆන්ක්ෂනල් ටෙස්ටිං. එතකොට ලොගින් එකක් ගැන කතා කරොත් ඒක ලේසිය කියන්න. ෆන්ක්ෂනල් පොසිටිව් එකේදී අපි චෙක් කරන්නේ හැපි පාත් එක. හැම වෙලේම. ඒ කියන්නේ වැලිඩ් යූසර් නේම් එකක්, වැලිඩ් පාස්වර්ඩ් එක, කියන්නේ වැලිඩ් ක්‍රෙඩෙන්ෂල්ස් ගහලා අපි බලනවා සිස්ටම් එකට ලොග් වෙනවද කියලා. ඒක තමයි ෆන්ක්ෂනල් පොසිටිව් එක. ඊට පස්සේ අපි ෆන්ක්ෂනල් නෙගටිව් එකේදී කරන්නේ ඉන්වැලිඩ් ක්‍රෙඩෙන්ෂල්ස් ගහලා බලන සිස්ටම් එකට යනවාද නැත්නම් මොකද වෙන්නේ කියලා. ඒක තමයි ෆන්ක්ෂනල් නෙගටිව් එක. ඊට පස්සේ ඔයගොල්ලෝ දැක්ලා ඇති ගොඩක් සිස්ටම් වල තියෙනවා රිමෙම්බර් පාස්වර්ඩ්, forgot password කියන ඔප්ෂන් එක. එතකොට ඒකෙදි අපි කරන්නේ පාස්වර්ඩ් එක forgot කරලා රීසෙට් කරලා ආයෙ සිස්ටම් එකට ලොග් වෙනවා. අන්න ඒ කියන්නේ ඕල්ටර්නේටිව් පාත්. එතකොට මේ වගේ ෆන්ක්ෂනල් ටෙස්ටිං අපිට ක්‍රම තුනකට කරන්න පුළුවන්. ඇත්තටම ඔය තුනම කරන්න ඕනේ අපි සිස්ටම් එක කෙලියට දාන්න කලින්. ලොගින් එකක් දානවා නම් ඒ ලොගින් එකට මේ තුනම කරලා තියෙන්න ඕනේ. අර forgot password එක තියෙනවා නම් අනිවාර්යයෙන්ම මේකත් කරලා තියෙන්න ඕනේ ඕල්ටර්නේටිව් එකක් විදිහට. ඊට පස්සේ user experience testing UX එක පැත්තේ නැත්නම් UI එක පැත්තේ errors බලන එක තමයි තියෙන්නේ. ඒතර ඇත්තටම ගත්තොත් අපි මෙතනදී බලන්න ඕනේ මේක කොච්චර user interface එක කොච්චර user ට මේ කියන්නේ compatible ද කියලා. යාට කොච්චර use කරන්න පුළුවන්ද කියලා. පළවෙනි එක තියෙන්න පුළුවන් අර එක අර හැඩතල දාපුනේ අර පාට හැඩ අමාරු අර ඒ වගේ UI තියෙන්න පුළුවන්. අන්න ඒවත් අපේ test cases. අපිට ඒවා එළියට දාන්න බෑ. ඊට පස්සේ spelling errors තියෙනවා. ඒ වගේ එළියට දාන්න බෑ. එහෙම දැම්මොත් ප්‍රශ්න වෙන්න පුළුවන්. ඊට පස්සේ එක font එක sizes වල එක අකුරු තියෙන ඒවා තියෙනවා. ඒතකොට ඒ වගේ usability එක. ඊට පස්සේ අර alignments එක dot tag මෙහි අනිත් dot එකේ හැබැයි පැත්තේ අර එහෙම තියෙනවා තියෙනවා. එතකොට ඒ වගේ ඒවා දාන්නත් බෑ. ඒ වගේ අපිට පාස් කරන්න බෑ මේක හොඳයි. ඒතකොට අපි ඒවත් බලන්න ඕනේ. ඒක තමයි user experience එක කියලා කියන්නේ. ඊට පස්සේ usability testing වලට ගියොත් සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරන color codes තියෙනවා ලෝකේ. දැන් accept කරන නැත්නම් okay දෙන ඒවා අපි confirm කරනවා සාමාන්‍ය බටන් එකක් ගත්තොත් ඒක කොළ පාටින් තියෙනවා. ඒතකොට cancel වගේ කරන බටන් එක රතු පාටින් තියෙනවා. ඔයගේ පාට දෙක මාරු කරන සිස්ටම් හදන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඒක යූසබිලිටි එක අඩුයි. මොකද අපිට බටන් එක කියනට වඩා අපේ හැහුරු වෙලා තියෙන පාටට. ඉතින් පොළ පාට දානවා අපි ඇක්සෙප්ට් කරනවා. පොළ පාටේ දානවා ලොගින් වෙන්න පුළුවන්. කැන්සල් කරන්නේ ගොඩක් නේද? දැන් ඔය දෙක මාරු කරලා තිබ්බොත් අනිවාර්යයෙන් මේක යූසබිලිටි එකට ප්‍රශ්නයක්. ඒ වගේම තමයි බටන් දෙක දෙන පැති දෙක මාරු කරොත් ගොඩක් වෙලා ගොඩක් සිස්ටම් වල අර ඇක්සෙප්ට් කරන ඒවා කියන්නේ දකුණු පැත්තට. හැබැයි ඔක වම් පැත්තේ තිබ්බොත් එහෙනම් අපිට කියන්න පුළුවන් යූසබිලිටි එක ටිකක් අඩුයි මේක අනිත් පැත්තට දැම්මම නම් තමයි හොඳයි. QA කෙනෙක් වුණාම අන්න ඒවත් බලන්න වෙනවා. ඊළඟ දේ තමයි ඊට පස්සේ අනිත් එක තමයි performance testing කරන එක. ඒතර මෙතනදී අපි බලනවා single user කෙනෙක්. ඒක කරන tools තියෙනවා. single user කෙනෙක් system එක log වෙලා ඔය path එක දිගේ යද්දි අපි බලනවා responsiveness එක. සාමාන්‍ය web page දෙකක් අතර responsiveness එක තප්පර 3යි. ඒක තප්පර 3කට වඩා යනවා නම් අපිට කියන්න පුළුවන් මේ කියන්නේ මේක respond කරන්නේ නැහැ හරියට. කියන්නේ ඊළඟ page හරියට load වෙන්නේ නැහැ. performance එක මදි. responsiveness එක performance එක මදි එතකොට. එහෙම. ඊට පස්සේ අපි non functional testing වලට ගියොත් මේකෙදි ඉස්සෙල්ලාම අපි ගන්න load testing එකක් කරලා බලන්න ඕනේ. ඒ කියන්නේ අපි concurrent users ලා අපි තුමු 5 10 50 100 එක system වෙන system වල change එකපාර concurrent users ලා ගොඩාක් system එකට ඇවිල්ලා අපි පොඩ්ඩක් system එක stress කරවලා බලන්න. system එක down වෙන්නේ නැතුව තියනනම් load testing හොඳයි. දැන් example එකක් ඉදිරියට ගත්තොත් අර වඩ ගන්න නෙමෙයි. අපි exam results බලන්න ගියොත් එහෙම ගොඩක් වෙලා අපිට system servers busy. ඒයි එකපාර load එකක් ස්ට්‍රෙස් වෙනවා මේ කියන්නේ ස්ට්‍රෙස් එකක් වැඩි ඒ මේ සිස්ටම් එකට දරා ගන්න බැරි විදිහට එකපාර ලොකු ගාණක් ආපු ගම සිස්ටම් එක පොඩ්ඩකට සර්විස් එක ඩිනයි කරනවා. අන්න ඒක තමයි වෙන්නේ. ඒ ලෝඩ් ටෙස්ටිං කරලා අපි බලනවා සිස්ටම් එක අපිට ඒ වගේ කොන්කරන්ට් යූසර්ස් වල ගාණක් හිටියත් අපිට ඒකට ප්‍රොටෙක්ට් කරගෙන කරන්න පුළුවන්. ඊළඟ දේ තමයි සිකියුරිටි ටෙස්ටිං. වැදගත්ම එක. මොකද ගොඩාක් සිස්ටම් තියෙන්න පුළුවන් ඒ කියන්නේ මිනිස්සුන්ගේ පර්සනල් සෙන්සිටිව් data API වලින් නැත්නම් database එකකින් මේකට ගද්දි fetch කරලා ගද්දි API එක මේ through එන එහෙම විදිය ගෙනියන්නේ නැති ඕන තරම් man of the middle එකක් දීලා ගන්න පුළුවන් ඒ data ටික ඔක්කොම එළියට. ඒතකොට ඒකට ඕන තරම් ටෙක්නික්ස් තියෙනවා අපිට පුළුවන් ඒවා security පැත්ත පාවිච්චි කරලා අපිට පුළුවන් ඒවා encode කරන්න. නැත්නම් අපිට පුළුවන් ඒවා කාටත් පේන්නේ නැති වෙන හදන්න. ඒතකොට අපිට වෙනවා ඒ පැත්ත check කරන්න. කෙනෙක්ගේ personal data මේ පැත්තට එනවනම් ඒ වගේ කාට අතර harm එකක් වෙන්නේ නැති වෙන්න sensitive data එළියට යන්නේ නැති වෙන්න මේ system එකේ තියෙනවද ඒ වගේ බලන එකත් අපේ පැත්තේ තියෙන ලොකු responsibility එක. ඊට පස්සේ අන්තිම එක තමයි usability එක. සිස්ටම් එක අර කිව්වා වගේ usability එක තියෙනවනේ. අර හරි විදියට හරි තැන alignments තිබිලා, හරි color codes තිබිලා, හරි විදියට සිස්ටම් වල අර අකුරු එහෙම තියලා grammar වැරදි නැතුව, spellings allowed නැතුව සිස්ටම් එක හරියට තිබිලා usable කියන්නේ user කෙනෙකුට පාවිච්චි කරන්න පුළුවන් විදියට සිස්ටම් එක තියෙනවා කියලා බලන එක තමයි ඊළඟ දේ. ඒ ටික තමයි components වල තියෙන්නේ. ඊට පස්සේ අපිට මේ
ටෙස්ට් කරපු ටික මෙෂර් කරන්න. ටෙස්ටිං මෙට්‍රික්ස් කරන්නේ අපි ඒක. එතකොට ඒකේ ටයිප් තුනක් තියෙනවා. පළවෙනි එක තමයි ප්‍රොඩක්ට් ක්වොලිටි මෙට්‍රික්ස් එක. ඒ කියන්නේ අපි ඉස්සෙල්ලාම බලනවා ඩිෆෙක්ට් ඩෙන්සිටි එක. මේක බලන්නේ කෝඩ් ලයින්ස් ගන්න තියෙන්නේ. කෝඩ් ලයින්ස් ගන්න ඒක අපි කියන්නේ KLOC කියලා. කිලෝ ලයින්ස් ඔෆ් කෝඩ්ස් කියලා කියන්නේ. KLOC එකෙන් තමයි එක ගන්න. කියන්නේ කෝඩ් එකේ ලයින්ස් ගන්න අරගෙන ඒක දානවා අර බෙදීමක් විදිහට ඉතින් යටට දානවා කොච්චර ලයින්ස් ගන්නක් තියෙනවද කියලා. ඊට පස්සේ උඩට දානවා කොච්චර ඩිෆෙක්ට්ස් ගන්නක් අපි හොයාගත්තද. ඒක ඊට පස්සේ පර්සන්ටේජ් එක කරාට පස්සේ අපිට ඩිෆෙක්ට් ඩෙන්සිටි එක ගණන් කරන්න පුළුවන්. ඊට පස්සේ ඩිෆෙක්ට් ලීකේජ් එක. ඒ කියන්නේ අපි මේක එළියට දැම්මට පස්සේ කොච්චර ඩිෆෙක්ට්ස් තියෙනවද කියන එක අඳුරගන්න එක. ඒ කියන්නේ අපි මේ සිස්ටම් එක රිලීස් කරනවා. රිලීස් කරාට පස්සේ ඩිෆෙක්ට්ස්. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම ඕනම සිස්ටම් එකක් එළියට දාලා යූසර්ස්ලා පාවිච්චි කරද්දී අනිවාර්යයෙන්ම බග්ස් එනවා. ඒක සාමාන්‍යයෙන් සොෆ්ට්වෙයාර් එකක තියෙන ප්‍රශ්නය. ඒකට ඒකේ කොච්චර ලීකේජස් තියෙනවද කියන එක බලන එක තමයි ඒකෙදි කරන්නේ. ඊට පස්සේ රික්වයර්මන්ට්ස් කවරේජ්. ඒ කියන්නේ අපිට SRS එක නැත්තම් BRD එක අරගෙන අපි බලනවා මේ සිස්ටම් එකේ ඇත්තටම යූසර්ට ඕන කරන කොච්චර රික්වයර්මන්ට් ගන්න කවර් වෙලා තියෙනවද. සමහර කෙනෙක් කවර් වෙලා නැති වෙන්නත් පුළුවන්. සිස්ටම් එක වැඩ කරනවා හැබැයි යූසර්ට ඕන එක වැඩ වෙලා නැති වෙන්නත් පුළුවන්. මේ වගේව තියෙන්න පුළුවන්. ඒ කියන්නේ යූසර්ට ඕනේ මොකක් හරි ඉන්ටර්ෆේස් එකක එයාගේ ලෝගෝ එක දාන්න. ඒක එයාගේ රික්වයර්මන්ට් එක විතර දීලා තියෙනවා. මේ පේජ් එකේ ලෝගෝ එක ඕනේ. හැබැයි ඩෙවලොප් කරද්දී ලෝගෝ එක දාන්න නැතුව තමයි ඩෙවලොප් කරන්නේ. වැඩේ වෙනවා. හැබැයි අපි රික්වයර්මන්ට් එක සැටිස්ෆයි වෙලා නැහැ. ඒ වගේ. ඊට පස්සේ සෙවරිටි ඉන්ඩෙක්ස් එක කියලා තියෙනවා. මේකෙදි ඇත්තටම මේ ක්‍රිටිකල් මේජර් මයිනර් එක ඕගනයිසේෂන් එකකින් ඕගනයිසේෂන් එකට සිස්ටම් එක ඩෙවලොප් කරන කම්පැනි එකට වෙනස් වෙනවා. 1 2 3 සමහරු පාවිච්චි කරනවා. සමහරු 1 2 3 4 5 කියන එක පාවිච්චි කරනවා. එතකොට මේ ක්‍රිටිකල් ගොඩක් කරලා අඩුම නම් එක තියෙන එක තමයි ක්‍රිටිකල් පැත්තට යන්නේ. ඒක වෙනස් වෙන්න පුළුවන් තැනින් තැනට. එතකොට ක්‍රිටිකල් මේජර් මයිනර් ඒ වගේ අපිට සෙවරිටි ඉන්ඩෙක්ස් එකක් දෙන්න පුළුවන් මේ ප්‍රොඩක්ට් එකට තියෙන. ඊළඟට ගියොත් ප්‍රොසෙස් ක්වොලිටි මෙට්‍රික්ස් එක. ඒකෙදි අපි බලනවා කොච්චර ටෙස්ට් කේසස් ගන්න පාස් වුණාද. ටෙස්ට් කේසස් පාස් රේට් එක. අපි අර අදපු ඩොකියුමන්ට්ස් එක කටිෂාගාරයේ ඒක දැකලා පාස් පර්සන්ටේජ් එක කියලා තියෙනවා. ඒ වගේ ඊට පස්සේ අපිට තව එකක් බලන්න පුළුවන් ඒකේ ෆස්ට් ටයිම් පාස් රේට්. ඒ කියන්නේ පළවෙනි පාර කරපු ගමන් කීයක් පාස් වෙනවද? හරිද? ඊළඟ එක තමයි ඔටෝමේෂන් කවරේජ්. අපි ලියපු ටෙස්ට් කේසස් අපි කොච්චර ප්‍රමාණයක් ඔටෝමේට් කරලා කවර් කරාද කියලා. මොකද මැනුවල් ටෙස්ටිං කරන්න ඒක අමාරු වෙන්න පුළුවන් සමහර තැන්වල. ඒ කියන්නේ ෆ්‍රීකවන්ට්ලි චේන්ජ් කරන රික්වයර්මන්ට් තියෙනවා. අලුතෙන් කැලි වැඩිපුර ඇඩ් වෙනවා නම් ඒ හැම තැනකදීම අපිට අර මුලින් ඉඳන් මැනුවල් කරන් යන්න බෑ. ඒතකොට ඒ වගේ තැන්වලදී අපි ලේසිම දේ තමයි ඔටෝමේට් කරලා තියෙන එක. මොකද ඒතකොට අලුතෙන් ආපු කැලේ වෙනම ටෙස්ට් කේසස් ටික ලියලා ඔටෝමේට් කරන්න විතරයි තියෙන්නේ. මොකද පරණ ටික අපි ගාලා තියෙනවා. ඒ වගේ වෙලාවදී අපි බලන්න ඕනේ අපි තියෙන මේකෙන් කොච්චර ප්‍රමාණයක් අපි මේ ඔටෝමේට් කරන කවර් කරලා තියනවාද කියලා. ඊට පස්සේ ප්‍රොජෙක්ට් ක්වොලිටි මෙට්‍රික්ස් එක ගත්තොත් ටෙක්ස්ට් එක්සිකියුෂන් ප්‍රෝග්‍රස් එක බලනවා. අර සමහරක DRS එකේ තපෙන් එක ඉල්ලලා තිබ්බා. කොහොමද මේ ටෙස්ට් එක්සිකියුෂන් ප්‍රෝග්‍රස් එක බලන්නේ. ඒ කියන්නේ අපි කොච්චර ටෙස්ට් කේසස් ප්‍රමාණයක් එක්සිකියුට් කළාද. ඒක කියන්නේ පාස් වෙන්න ඕන කියලා නෙමෙයි. ෆේල් වුණා අපේ පැත්තෙන් අපි ඒක එක්සිකියුට් කළා ඉවරයි. ඒ කියන්නේ ටෙස්ට් කේසස් ගාන අපිට යටට දාලා කොච්චර ගාන පාස් වෙනවද කියලා උඩට දාලා අර බෙදීමක් විදිහට අරගෙන පර්සන්ටේජ් එක ගත්තා නම් අපිට එතනින් ගන්න පුළුවන් ටෙස්ට් එක්සිකියුෂන් ප්‍රෝග්‍රස් එක. ඊට පස්සේ ටයිම් ටු මාකට් එක. ටයිම් ටු මාකට් එක කියන්නේ මේ සිස්ටම් එකක් හදලා එළියට දාන්න කොච්චර කාලයක් යනවද කියන එක තමයි එතනදී අපි බලන්නේ. එතකොට ඒක එක එක විදිහට බලන්න පුළුවන් වර්කින් අවර්ස් ගානෙන් බලන්න පුළුවන් වර්කින් ඩේස් ගානෙන් බලන්න පුළුවන්. ඒ විදිහට බලලා ওই විදිහට අපිට පුළුවන් ටෙස්ටිං වලදී කොහොමද අපි මේවා ස්කේල් කරන්න. අපිට අර වැලියු එකක් ගන්න පර්සන්ටේජ් එකක් ගන්න මෙන්න මේ ඕන විදිහකට අපිට ඒක අරගෙන බලන්න පුළුවන්. හරි මේ තියෙන සාමාන්‍යයෙන් තියෙන කොමන් ඉෂුස් ටික. දැන් මේකේ මේ වගේ ඒවා දැක්කහම ඇත්තට මේ වගේ UI වල ප්‍රශ්න තියෙනවා. ඒ කියන්නේ ඕන තරම් පේනවා මේ වගේ කලයක් ඇත්තට බලන්නත් අමාරුයි. ඒතර මේ වගේ අර හැඩතලයක කවදාවත් මැච් වෙන්නේ නැහැ. අනිත් මේ වගේ තැනක කන්ටෙන්ට් එකක් කියවගන්න හරි අමාරුයි. එක එක තැන් එක එක දේවල් තියෙනවා. අර මෙතන ක්ලික් කිය කියලා මේ එකක් තියෙනවා. මොකක්ද කියලා හොයාගන්නත් බෑ. ඒ වගේ ප්‍රශ්න තියෙනවා. ඊළඟ එකට ගියොත් එහෙම මේක ස්ට්‍රක්චර් එක ලස්සනයි. අවුලක් නැහැ. හැබැයි කන්ටෙන්ට් එක වැඩි. ඒ කියන්නේ මොනවද තියෙන්නේ කියලා හොයාගන්න හරි අමාරුයි. හරි පොඩි ඒකෙන්ද ඒක හරියන්නේ අපිට. ඒ කියන්නේ UI එක පැත්තේ යුසබිලිටි එකට. ඊළඟ එකට ගියොත් එහෙම මේකෙත් අර ඔක්කොම ඕකේ. අර ඒකෙත් අර කලර් මැචින් වල ප්‍රශ්න තියෙනවා. එක එක අර ප්‍රශ්න තියෙනවා ඒ වගේ. මේ තියෙන ඒ වගේ UI වල තියෙන ප්‍රශ්න. ඒතර ඒකේ තියෙන උඩ මේ ස්ට්‍රක්චර් එකේ ප්‍රශ්න තියෙනවා, ඇලයින්මන්ට් වල ප්‍රශ්න තියෙනවා, ඉමේජස් වල ප්‍රශ්න තියෙනවා. දැන් මේ ඉමේජ් එක ගැලපෙන්නේ නැහැ නේද? ඒ වගේ ප්‍රශ්න තියෙනවා. එතකොට ෆොන්ට් එක, ෆොන්ට් ටයිප් එක, ඒකේ ෆේසස් ඒ වගේ ගොඩාක් ප්‍රශ්න තියෙනවා. අපිට UI සාමාන්‍ය එන කොමන් UX ඉෂුස් විදිහට UI ඉෂුස් විදිහට අපිට ටෙස්ට් කේසස් ලියලා අපිට ඒක ෆේල් කරලා දාන්න පුළුවන්.